අද කතා කරන්නේ වයිල් රෝ ගැන. ඉස්සෙල්ලා මම වීඩියෝ එකක් කරලා ඇති ඇඩ්වාන්ස් කැල්කියුලේටර් එක part 2 එක. අන්න ඒකෙදිත් මම කිව්වා වයිල් රෝ ගැන. ඒ වීඩියෝ එක බලලා නැත්නම් උඩ තියෙන link එකෙන් ගිහලා බලන්න. හරි එහෙනම් වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලම අපි හිතමු variable එකක් අරගෙන c කියලා ඒක සමාන වෙනවා 1ට. c සමානයි 1යි. එතකොට ඒක print කරන්න ඕන. user ට පෙන්වන්න ඕන print c. හරි. ඊට පස්සේ i c සමානයි i c සමාන වෙනවා c වලට එකක් එකතු කරාම. මේකෙදි වෙන්නේ c සමාන කරනවා 1ට. ඊට පස්සේ එක කියලා පෙන්වනවා. ඒක මෙතන value එක තියෙන්නේ 1නේ. ඒක නිසා 1 කියලා පෙන්වනවා. නෑ c කියලා පෙන්වනවා. c පෙන්වනවා. ඊට පස්සේ i c සමාන වෙනවා. එකම variable එක දෙපාරක් දාන්න පුළුවන්. හැබැයි එකක් එකතු කර කර නැතුවත් පුළුවන්. මෙහෙම කරන්නේ c i c සමාන කරනවා c වලට එකක් එකතු කරලා. ඒක මෙතන c එක තමයි මේ කියන්නේ. මේ කියන්නේ අලුත් c. මේ c එක නම් මේකට එකක් එකතු කරලා ඒක සමාන කරනවා මේ c ට. ඒක රන් කරලා බලමු. එක. හරි. මේක එක වෙන්න හේතුව තමයි අපි print කරන්න කිව්ව උඩ c එක i print කරන්න කියනවා. මෙන්න මේ c එක. මෙන්න මේ. ඒකත් දුන්නා. එතකොට දෙක කියලා පෙන්නනවා. මේ පළවෙනි එක c සමාන 1. ඊට පස්සේ 1 කියන එක print කරනවා මෙයා. ඒ print කරන්න කියලා තියෙන්නේ c සමානයි 1යි print c. ඊට පස්සේ i c සමානයි මේ c එකට එකක් එකතු කරලා ඒකයි print කරන්න. මේක මෙහෙම කරන් ගියොත් එක දිගට මේ වැඩේ කරන්න වෙනවා. ඒක නිසා මේක නැවත නැවතත් කරන්න තමයි while true පාවිච්චි කරන්නේ. මේ while true පාවිච්චි කරද්දී මේ print එක ඕන් වෙනවා. නෑ මේ print එක ඕන වෙන්නේ නැහැ. යට තියෙන print එක. අපිට මේකේ c සමාන 1කින් int එකක් දීලා while true හරි int එකක් දුන්නා. ඊට පස්සේ මේක tab එකෙන් මේව කරා. යටින් tab එක ඔබලා ඉස්සරහට කරා. නැත්නම් මෙහෙම කරලා මෙහෙම කරන්න පුළුවන්. tab එක ඔබ. හරි. මේක තමයි. දැන් මේක run කරලා බලන්න. එකක් එකතු වෙයි return වෙනවා හැම වෙලාවෙම. එක දිගටම return වෙනවා. මම මේක main එකට ආයෙ return කරනවා. ඔන්න ආයෙ තමයි. මේක stop කරනවා දැන්. මේක පාවිච්චි කරනවා OpenCV එකේ. මේක පාවිච්චි කරන්න හේතුව තමයි කැමරා එකෙන් ඉන්පුට් එක අරගෙන ඒ ඉන්පුට් එක ගන්න කියන එක හැම වෙලාවෙම කරන්න කියනවා. ඒකට තමයි while true පාවිච්චි කරන්නේ. OpenCV එකේ කැමරා එකෙන් ඉන්පුට් එක හැම වෙලාවෙම ගන්නයි කියන්නේ. හැම මිලිසෙකන්ඩ් එකේම අරගෙන අපිට පෙන්නනවා FPS 30ක් වගේ තමයි අඩුම තියෙන්නේ frame per second. හරි. මේක තමයි while true එකේ basic එක. මේකට පාවිච්චි කරමු input එකක්. මේක මම ක්ලියර් කරලා එන්සෝනයි input දාමු එකට first number චූටි කැල්ල එකක් හදමු. number මේක අනිවාර්යෙන් int එකක් විදියට ගන්නවා. මොකද අපි ගුණ කරන්න බෙදන්න ගන්න නිසා මෙතෙන්ට ඉස්සරහට int කියලා දාලා මෙහෙම bracket එකක් දාලා පිටිපස්සෙම bracket එකක් දානවා. ඊට පස්සේ b සමානයි input a second input second number. හරි. මෙතෙන්ටත් අනිවාර්යෙන් int එකක් දාන්න. integer එකක් කරන්න. හරි. ඊට පස්සේ operator එක සමානයි input operator
මේ ඉන්පුට් වලට උරුම තමයි මම while true දාන්නේ. මොකද අපිට කැල් එක දිගට රන් කරගන්න ඕන නිසා. ඒක මම පස්සේ කරන්නම්. මොකද ඒක කියලා දෙන්න ඕන නිසා. හරි ඊට පස්සේ C සමානයි නෑ ඉස්සරහ දාමු. if O සමාන වුණොත් එකතු කිරීම නෑ ගුණ කිරීම විතරක් දැන් ගමු. ගුණ කිරීමට C සමානයි n ගුණ කිරීම p. ඊට පස්සේ print C. හරි. මේකට දැන් මම දානවා while true එක. while true. ඊට පස්සේ while true එකට හරියන්න මේ tab එකෙන් ඉස්සරහට කරනවා මේවා. tab එක මේ ඉස්සරහට කරනවා. ඉස්සෙල්ලම while true දැම්මොත් ඒක කරන්න ඕනේ නැහැ. මම මේක කියලා දෙන්න ඕන නිසා කරන්නේ. හරි මේකෙන් tab එකෙන් යවුවා. මේක tab එකෙන් යවුවා. මේක tab එකෙන් යවුවා. හැබැයි මේවෙන් එළිය තියෙනවා. ඒක මෙතනින් තියෙනවා මේ while true එකට අදාළම නැහැ. while true එකට අදාළ එක pycharm එකේන හොයන්න පුළුවන්. මෙන්න මේ වගේ ලකුණක් තියෙනවා. ඒක මෙහෙම කරන් පස්සේ ඇතුළට දාගන්නවා. මෙහෙම කරන් පස්සේ expand කරගන්නවා. ඒ කියන්නේ මේ while true එකට අදාළ මෙන්න මේ ටික විතරයි. හරි. මෙතන දැම්මොත් ඒක පෙන්වන්නේ නැහැ. එකපාරයි පෙන්වන්නේ. හරි මේක දැන් run කරලා බලමු. first number එක විදියට 68 දානවා. second number එකට 75 දානවා. operator එක ගුණ කිරීමනේ අතන දුන්න if එක. හරි. ආයි ඒ වගේම වෙනවා. අපිට ආයි first number second number අහනවා. ආයි අර විදියටම ගුණ කරනවා. නැත්තම් අපි මේක හැම වෙලාවෙම software account Python file run කරනවා නැතුව මේක එක දිගට කරන්න තමයි මේක තියෙන්නේ. හරි. හරි. while true එකේ තියෙන එච්චරයි දැන්ට කියලා දෙන්න. එහෙනම් අනිත් වීඩියෝ එකේදී හමු.